Hello guys, welcome back to Techno YouTube channel. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ PHP Maths ගැන. ඉතින් PHP අපිට mathematical calculations කරන්න පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක තමයි. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ. ඉතින් මම මෙතනදී අලුතෙන් හදා ගන්නවා maths.php කියලා ෆයිල් එකක්. මේ විදිහට maths.php කියලා ෆයිල් එකක් හදා ගන්නවා. ඒ වගේම මගේ මේ වෙනකොට මගේ local host මගේ server එක මේ විදිහට run වෙනවා. ඒ වගේම මගේ MySQL server එකත් මේ විදිහට run වෙනවා. එතකොට මම මේ පැත්තේ මගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන තියාගෙන ඉන්නවා local host මගේ YouTube කියන ෆෝල්ඩර් එක ඇතුලේ. ඉතින් මම මෙතනදී මගේ PHP tags මේ විදිහට create කරගන්නවා. PHP මම මෙතන close කරගන්න. ඊට පස්සේ මම මෙතනදී echo කියන function එක පාවිච්චි කරනවා. මට display කරවන්න ඕන echo කියන function එක මම මේ විදිහට පාවිච්චි කරනවා. මම මේ function එකෙන් මෙතනදී type කරනවා 10 + 10 කියලා. මම ඉතින් 10 + 10 කියලා ටයිප් කරලා මම මෙතනදී මගේ වෙබ් බ්‍රවුසර් එක කවදාවත් රිෆ්‍රෙෂ් කරගන්නවා. ඒතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ maths.php කියන ෆයිල් එක මෙතනට ඇවිල්ලා තියෙනවා. මම මගේ maths.php කියන ෆයිල් එකට ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී මේක කැල්කියුලේට් වෙලා 10 + 10 මට 20 කියලා ආන්සර් එක මෙතනට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට මම මෙතනදී echo මම මෙතනදී කරොත් 10 - 5 ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී 5 කියලා මට ආන්සර් එක ආවා. මම මෙතනදී තවත් echo tag එකක් අරගන්නම්. මෙතනදී break එකක් හදා ගන්න ඕන නිසා මම මෙතන br tag එකක් open කරගන්නම් මේ echo එක ඇතුලේ. මම මෙතනදී ආයමස්සර කියලා මේක refresh කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ පළවෙනි එකේ ආන්සර් එක. ඒ කියන්නේ 10 + 10 කියන එකේ ආන්සර් එක 20. ඒ වගේම 5 - 10 - 5 කියන එකේ ආන්සර් එක 5. ඒ වගේම අපිට පුළුවන් divide ඒ වගේ දේවලුත් කරන්න. මම මෙතනදී echo තවත් break tag එකක් මේ විදිහට හදා ගන්නම් br. ඊට පස්සේ මම මෙතනදී echo කරනවා 10 divide into 2. ඊට පස්සේ මම මෙතනදී මේක මෙතන රිෆ්‍රෙෂ් කරලා බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් ආයමස්සරයක් මට 5 කියන ආන්සර් එක පෙන්වන්න. කියන 10 දෙකෙන් බෙදපුවම 5 විදිහට තමයි පෙන්වන්නේ. ඊට පස්සේ අපිට මල්ටිප්ලිකේෂන්ස් වගේ දේවල් ගන්න පුළුවන්. මම මෙතනදී ආයමස්සරයක් මෙතනදී මේක උඩ කොටස කොපි කරලා ගන්න. break tag එක මේ විදිහට කොපි කරලා break tag එක අරගෙන මම මෙතනදී echo 5 multiplied by 5 කියලා මේ විදිහට type කරලා මම මෙතනදී semicolon use කරනවා. semicolon use කළා මම මේ විදිහට end එක press කරපුවම 25 කියන answer එක මට ලැබෙනවා. ඒ කියන්නේ 5 වැඩි කිරීම 5 25. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපිට PHP ඇතුළතදී mathematical functions කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් මෙතනදී මම echo command එක විතරයි use කරේ. ඔයාලට මෙතනදී variables පාවිච්චි කරන්න පුළුවන්. ඔව් අනිවාර්යයෙන්ම variables පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනදී normal variable එකක් හදාගන්න number 1 කියලා. number 1 කියලා මේ විදිහට variable එකක් හදාගෙන මම මේකට 10 කියන එක assign කරගන්න. මේ variable වලට number 10 කියන එක මම මේ විදිහට assign කරගන්නවා. ඊට පස්සේ $_number 2 කියලා මේ විදිහට variable එකක් හදා ගන්නවා. ඊට පස්සේ මම මේ variable එකට 5 කියන එක assign කරගන්නවා. ඉතින් මෙතනදී මම මේ උඩ දේවල් ටික මේ විදිහට comment කරගන්නවා. comment කරගෙන මම මෙතනදී පළවෙනියටම මේ numbers දෙක එකතු කරන්න try කරන්න. ඉතින් මම මෙතනදී පළවෙනි එකට answer 1 කියලා ගන්න. variable එකක් හදන්න answer 1 කියලා. answer 1 ඊට පස්සේ මම මේක මේ විදිහට equal කරනවා. මම මෙතනදී number 1 කියන variable එකට number 2 කියන variable එක එකතු කරනවා. දැන් මම මේක මෙතනින් මේ විදිහට stop කරගෙන මම ඊට පස්සේ මේ answer 1 කියන එක echo කරගන්නකොට $_answer 1 මම මේක echo කරගෙන මම මෙතනින් මේ විදිහට ඇවිල්ලා refresh කරලා බලනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී 20. එතකොට මෙතනදී මේක echo වෙලා තියෙනවා. ඒක නිසා තමයි මෙතන පෙන්වන්නේ. හරි. මම මෙතනදී ආයමස්සරය මම refresh කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් 10 + 5 it is ඒක 15යි. එතකොට මෙතන answer එක අපිට 15 විදිහට ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනදී variable පාවිච්චි කරන්න පුළුවන්. variable එකක් පාවිච්චි කරලා ඔයාලට numbers assign කරගන්න පුළුවන් කිසිම issue එකක් නැතුව. තව එකක් තමයි අපි මෙතනදී echo කරන්න මම මේ විදිහට පොඩි ගාණක් 2 + 3 multiplied by 4. ඉතින් මෙතනදී ගොඩක් වෙලාවට answer එක මොකක් වෙන්න පුළුවන්ද? ඉතින් මම මේ දේවල් ටික comment කරගන්න මට අවශ්‍ය නැති නිසා මේ වෙලාවේදී මම මේ ටික comment කරගෙන මම මේ echo කරගන්න එක මම මෙතනදී click කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතනදී මට answer එක විදිහට හම්බ වෙන්නේ 18. ඉතින් මේක මේ විදිහට answer එකක් 18 වෙන්න විදිහක් නැහැ. මේක ගොඩක් වෙලාවට answer එක
වෙන්න ඕන 2 plus 4 6 6 වැඩි කිරීම 4 කියලා කියන 6 12 18යි 24යි 24. ඉතින් මෙතනදී අපිට 24 කියන ආන්සර් එක තමයි හම්බ වෙන්න ඕනේ. උනත් මෙතනදී අපිට ලැබිලා තියෙන්නේ 18. ඉතින් අපි කොහොමද මේක රිසෝල්ව් කරගන්නේ? ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී parenthesis මේ විදිහට පාවිච්චි කරන්න. මෙන්න මේ දෙක ඇතුලේ. එතකොට පළවෙනියටම කරන්න මෙන්න මේ දෙක calculate කරලා ඊට පස්සේ මෙන්න මේක ගුණ කරනවා. ඉතින් මේක ගොඩක් වෙලාවට mathematics කරන කට්ටිය මේක දන්නවා. ඉතින් මෙතනදී maths වල තියෙන එක ක්‍රමයක් තමයි මේක. පළවෙනියටම මෙයා කරන ගොඩක් වෙලාවට මේ වරහන් ඇතුලේ තියෙන ඒවා සුළු කරනවා. ඊට පස්සේ ගුණ කිරීම තියෙන එක සුළු කරනවා. ඊට පස්සේ මෙයා කරන්නේ බෙදීමක් තියෙනවනේ ඒක ඊළඟට සුළු කරනවා. ඊට පස්සේ plus sign එක කියන්නේ අපේ එකතු කිරීමක් මොනවා හරි තියෙනවනේ addition එකක් තියෙනවනේ එතනදී මෙයා ඒක සුළු කරනවා. අවසානෙට මෙයා අඩු කරන මොනවා හරි දෙයක් තියෙනවා නම් එයා ඒක එතනදී අවසාන වශයෙන් ඒක සුළු කරනවා. ඉතින් මම වෙන එකක් මේ විදිහට example එකක් විදිහට ගත්තොත් එහෙම එකෝ කියන එක අරගෙන මම මේ විදිහට පළවෙනි වරහන ඇතුලේ 10 2 කියලා දෙන්න. ඊට පස්සේ ඒක මයිනස් කරන්නම් 10 වලින්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී පළවෙනියටම වෙන්නේ මෙන්න මේ 10 සහ 2 එකට එකතු වෙනවා. එතකොට 12 ඊට පස්සේ 12න් 10ක් අඩු වෙලා මට ආන්සර් එක හම්බ වෙයි. මෙතනදී දෙක විදිහට මම මේක මෙතනදී අරක 24 විදිහට මට ආන්සර් එක හම්බුණා. ඒතකොට මම මේක මෙතනදී කමෙන්ට් කරගන්න. ඊට පස්සේ මම මෙතන රිෆ්‍රෙෂ් කරලා බලුවොත් එම ඔයාලට බලා ගන්න පුළුවන් මට මෙතනදී ආන්සර් එක දෙක විදිහට ලැබිලා තියෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.